මේකම හතුරා අන්ධකාරය. මොකද අපි ආලෝකය. උන්වහන්සේගේ ආලෝකය. අපි සත්‍ය. උන්වහන්සේගේ සත්‍ය. ෆාදර්, ඔබ තවමත් විඳවනවාද? සීජ් චිත්‍රපටයේ මංගල දර්ශනයේ එකන මංගල දර්ශන තුනක් මේ චිත්‍රපටයේ තියෙනවා. මේකේ සිංහල මංගල දර්ශනේ හමාර වෙච්ච වෙලාවක අපි ඉන්නේ. සීජ් චිත්‍රපටය කියලා කියන්නේ ජීවයේ ලෝකේ ආලෝකේ නැත්නම් ලෝකේ ඇත්ත කියන එකේ ලෝකේ මහා ප්‍රඥාව කියන එකේ බීජමය ගුණය ගැන කතා කරන චිත්‍රපටයක්. දේශපාලන වේවා ආර්ථික වේවා මේ සංස්කෘතික අන්තවාදයන් අස්සේ හිර වෙලා මේ මම කියලා එකක් හදාගෙන අපි නිකන් හුදෙකලා බීජයක් වගේ ඉන්නවද නැත්නම් ඒ බීජය වීමේ අතහැරලා මහා ගහක් මහා වනයක් වෙලා වැඩෙනවද කියන මේ උත්තරීතර බීජ න්‍යාය ගැන කතා කරන චිත්‍රපටයක් විදිහටයි මම සීජ් හඳුන්වන්න කැමති වෙන්නේ. ඒකයි මගේ ප්‍රකාශනය. ඒ කියන්නේ ලෝක ඉතිහාසයේ කවුරු කොහොම කොයි තැනක වෙනස් කරන්න හැදුවත් දේශපාලනිකව වෙන වෙන මතිමතාන්තර විදිහට කුලවාද, ජාතිවාද, දේශ සීමා මායිම්වාද මොනවා උදෙසා වුවත් අන්තවාදයක් ගොඩනගා ගන්න ශුද්‍ර මම විසින් සියල්ල විනාශ කරනවාය කියන කතාව අපි සීජ් චිත්‍රපටය අතරේ කියන්න උත්සාහ කරනවා. මම බීජමය ගුණය නැති වෙලා මම මං කියන එක නැති කරගත්තාම මහා සමස්තය බවට පත්වනා කියන පණිවිඩය මේ ලෝකයෙන් එපිට ඥානයක් විදිහට අපි මේ චිත්‍රපටය ගේන්න උත්සාහ කරා. ඒක ඉතින් අද ඉඳන් ලංකාවේ මගේ ආදරණීය ප්‍රේක්ෂකයන්ට ඒක අද ඉඳන් බලාගන්න පුළුවන් වෙනවා. මගේ මිනිසුන්ගෙන් කොල්ල කාලා බලෙන් හකට රෝගන කිවිසුම් උල්ලංඝනය කරලා උන්නාන්සේ කිව්වේ සුභාරංචිය ඔවුන් වෙත ගෙනියන්න ලෝකයේ හැම කොනකටම ගෙනියන්න කියලා. අද ඉඳන් ප්‍රාණ චිත්‍රපටිය භාෂා තුනකින් ලංකාවේ තියෙන හැම සිනමා හලකදීම ඔයාලට බලලා නරඹන්න පුළුවන්. ලංකාවේ පළවෙනි වතාවට මං හිතන්නේ ලාංකේය සිනමාවේ පළවෙනි වතාවට සිංහල, දමිළ සහ ඉංග්‍රීසි භාෂා තුනකින්ම මෙම චිත්‍රපටිය එළිදක්වීම අපේ කණ්ඩායමට ලොකු ආඩම්බරයක් කියලා කියන්න ඕනේ. ඒ වගේම මෙම චිත්‍රපටියේ රඟපාපු දර්ශන් ධර්මරාජ අයියා අපිත් එක්ක මේ වෙලාවේ නැති වුණත් එයාගේ දක්ෂතාවය තුළින් අපිත් එක්ක සැමදා එයා ජීවත් වෙනවා කියන එක මේ චිත්‍රපටිය තුළිනුත් එයා ආපහු අපිට පෙන්වා දුන්නා. එතුමාට කරන ගරුත්වයක් විදියට සහ අපේ ලාංකීය ඉතිහාසයේ ඔබ නොදන්න තවත් පැතිකඩක් දැනගැනීම වෙනුවෙන් අනිවාර්යයෙන්ම ප්‍රාණ චිත්‍රපටිය ඔබට ලේසි භාෂාවකින් ඔයාලා එවිලා නරඹන්න ඕනේ කියන එක තමයි මගේ ආරාධනාව විදියට මම කියන්න කැමති. හේතුව මෙම චිත්‍රපටිය මනුස්සකම ගැන මානුෂ්‍ය අයිතිවාසි ගැනත් කතා කරන චිත්‍රපටයක් විදියට තමයි මම දකින්නේ. සහ දර්ශන් ධර්මරාජ අයියත් එක්ක මට රංගනයෙන් දායක වෙන්න ලැබිච්ච අන්තිම චිත්‍රපටිය තමයි ප්‍රාණ. ඉතින් මගේ රංගන ජීවිතයේ මෙම චිත්‍රපටිය ඉතාමත් ඉහළ තැනකදී මගේ හදවතේ තිබෙනවා කියන එක තමයි ඇත්ත කතාව. ඉතින් ආපහු ආරාධනා කරනවා අපේ රටට, අපේ ඉතිහාසයට, මනුස්සකමට ආදරය කරන සහ දර්ශන් ධර්මරාජ අයියට ආදරය කරන රසිකයන් හැමෝම එවිල්ලා මේ චිත්‍රපටිය නරඹන්න, එතුමාට ගෞරවයක් දක්වන්න මේ සිනමා කෘතිය එතුමාව තවමත් ජීවත් කරවනවා. මොකද මේ මොනවද අපි කියන්නේ? වැඩ බං මිනිස්සු හදපු බොරු දෙයියෙකුට අපි වඳින්නේ නැහැ. කිසි වර්ෂ 1544 මන්නාරමේ තොට්ටවේලු ප්‍රදේශයේ සිදු සත්‍ය සිදුවීමක හැඩය සත්‍ය සිදුවීමක් පාදක කරගත් තිබිච්ච මිනි වල සමූහ මිනි වල ඊට වසර 400 ගණනාවකට පසු
සංජය නිර්මල් හාරනවා. හාරලා ලබා ගන්නා වූ මිනිසයාගේ ආදරය කොයිතරම් ප්‍රේමණීයද යන වග ඔහු අපිට කියා දෙනවා. මං හිතන්නේ මේ මියගිය සෑම මිනිසෙක්ම ප්‍රාණ පරිත්‍යාගවරයෙක් බවට පත් වෙනවා. ආගමක් ව්‍යාප්ත කරන්නට ඔවුන් ජීවිත පූජා කරනවා. මේ ජීවිත පූජාව නිර්මාණ කාරණාවකට ගෙනෙන්න ඔහු දරූ වෙහස අතිශය රමණීයයි කියලයි මගේ විශ්වාසය. ප්‍රාණ ඔබට ප්‍රාණයක් දෙන්නත් සිනමාවට ප්‍රාණයක් දෙන්නත් හේතු කාරණා වූ සිනමා කෘතියක් හැටියට තමයි මගේ පෞද්ගලික විශ්වාසය තියෙන්නේ. බලන්න ප්‍රාණ සෑම කතෝලිකයෙක්මත් බැලිය යුතු චිත්‍රපටයක් හැටියටයි මට පේන්නේ. බොහොම ස්තුතියි. මේ රට දාලා යමු වාද. දැන් මේ පිස්සුව ඇති මේ මිනිස්සුම බේරගන්න ප්‍රාණ පරිත්‍යාගයේ කිරීට මේ හැලෙන අහිංසක රුධිරයට වඩා එක වටිනවද? මේ මිනිස්සු මැරුණේ නෑ, සදාතන ජීවිතේ ඉපදුනා විතරයි කියලා මට දැන් තේරෙනවා. චිත්‍රපටිය නැවත බලන්න වෙයි කියලා හිතෙනවා. මේ ගොඩක් වෙලා අපේ දර්ශන් ධර්මරාජ් මිත්‍රයා ඇති කරපු මේ කම්පනය තාම ඉතින් විදිලා නැති හින්දා නැවතත් ආපහු චිත්‍රපටිය බලන්න වෙයි කියලා හිතුණා. මොකද ගොඩක් දර්ශන් දිහා බලන් ඉන්නකොට දර්ශන්ගේ සහ අපේ මතකයන් වල දීව ගිය මනස. කෙසේ වෙතත් ආගමික මීට අපට ආගමික සංහාර කියන එක ටිකක් අලුත් දෙයක් නෙමෙයි. ආගමික සංහාර කියන කම්පනයත් මෑතකදී ඇති වෙලා ඒක තාමත් අපේ මනස්වල තියෙන නිසා මීට කලින් සිද්ධ වෙච්ච ආගමික සංහාරයක් ගැන කියවන චිත්‍රපටයක්. ඉතින් ඉතාම ලස්සන්ට මතකයක් කරණි ඓතිහාසික මතකයක් ගෙනෙන්න පුළුවන් විදිහට සංජය නිර්මාණ චිත්‍රපටය නිර්මාණය කරලා තියෙනවා. විශේෂ බොහොම අලංකාර කැමරාකරණයකින් සහ සියලු මානුෂාංගික අංග ඉතාම පරිපූර්ණ ලෙස නිම කරලා තියෙන නිසා චිත්‍රපටය ඉතාම ලස්සනයි. මම ආරාධනා කරනවා මේ පහුගිය කාලේ දැන් අවුරුදු 3-4කට විතර කිට්ටු වෙන්න කාලයක් කොරෝනා වසංගතය සහ පාස්කු ප්‍රහාරයන් එක්ක සහ මේ ආර්ථික කඩාවැටීම් එක්ක සිනමාවෙන් ගොඩක් සිනමා ප්‍රේක්ෂකයන් ඈත් වෙලා හිටපු නිසා නැවතත් චිත්‍රපට තිරගත කරන්න පටන් අරගෙන තියෙනවා. ඉතින් ඒ අතරමැද ආපු මේ චිත්‍රපටයටත් ප්‍රේක්ෂකයන්ට කියනවා මේ අත් නොහැර චිත්‍රපටේ නරඹන්න කියලා. ඒක තමයි සිනමාවට කරන්න පුළුවන් ලොකුම දායකත්වය රටේ ජනතාවට. ඉතින් සංජය නිර්මාල් සුභපතන ගමන් මම හැමෝම සිනමා ප්‍රේක්ෂකයන්ට ආරාධනා කරනවා චිත්‍රපටේ නරඹන්න කියලා. ස්තුතියි. රුධිරයේ වටිනාකම මොකක්ද අපි අරමුණක් නැතුව නම් මැරෙන්නේ? කාලෙකට පස්සේ බලපු හරිම සංවේදී චිත්‍රපටයක්. ඉතින් අඬන්නතුව හරි අමාරුවෙන් බැලුවා. ඉතින් මම හිතනවා ප්‍රේක්ෂක සියලු දෙනාටම හිතන්න යමක් ඉතිරි කරපු චිත්‍රපටයක් කියලා. ඉතින් අපි නොදන්න පැතිකඩක් සමාජයේ අතීතයේ පෙන්වලා දෙනවා. ඉතින් අපි කොයිතරම් දේවල් වලට බැඳිලා ඉන්නවද ඒ දේවල් නිසියාකාරව පෙන්වලා දෙන චිත්‍රපටයක්. ඉතින් ආරාධනා කරනවා සියලු දෙනාටම අනිවාර්යයෙන්ම ඇවිල්ලා නරඹන්න කියලා මේ චිත්‍රපටය. සංජය අයියාගේ මේ ෆිල්ම් එකේ ට්‍රේලර් එක මම දකින්නේ වෙන ෆිල්ම් එකක් බලන්න ඉද්දි තමයි මම මේ ට්‍රේලර් එක දකින්නේ. ඒක දකිද්දි අධ්‍යක්ෂකවරයාගේ නම දකිනවා. ඒ දකිද්දි ඒ වෙලාවේ මම ෆිල්ම් හෝල් එකේ ඉඳලා අයියට කෝල් එකක් කරන් අහනවා, අයියේ මම හිතුවේ මේක ඇත්තටම මේ පිටරට ෆිල්ම් එකක ට්‍රේලර් එකක් කියලා. ඉතින් මේක ආකරේ කියලා දැනගත්තාම මේ නම දැකලා මම කෝල් කරේ. මම හරි පුදුමයට පත් වෙනවා. ඒ කියන්නේ මේ වගේ ට්‍රේලර් එකක් මම දකින්න හිතුවේ නැහැ. ඒ කියන්නේ මම විශ්වාස කරේ නැති තරමට මේක හොඳ තැනක තිබ්බා කියලා. ඉතින් ওই විදිහට තමයි ප්‍රාණ මම මුලින්ම දකින්නේ. ඒ වගේම ඒකෙදි මම දකිනවා ශාම් අයියා ඉන්නවා, මගේ ප්‍රියතම නළුවා කියලා කිව්වත් හරි. ශ්‍යාම් ෆර්නාන්ඩෝ මේ වැඩේ ඉන්නවා. ඉතින් ගොඩක් ආසාවෙන් ආවා අද දවසේ එක බලන්න. ඉතින් ආරාධනා කරනවා ඉස්සරහදී හැමෝටම ප්‍රාණ බලන්න කියලා. ඒ කියන්නේ අපි හැමදාම පිටරට ෆිල්ම්ස් බලලා ඒ වගේ ෆිල්ම් එකක් ඇයි වෙන්නේ නැත්තේ, එහෙම එකක් කරන්න බැරි ඇයි රූපරාමු හරහා හැම වෙලාවකම කතා වෙනවා. ඉතින් අද ඒ ජාත්‍යන්තර මට්ටමේ අත්දැකීමක් ඔන්න ලංකාව ඇතුලේ මටත් ලබන්න පුළුවන්කම වුණා. ඉතින් ස්තුතියි මටත් ආරාධනා කරාට. මමත් ගොඩක් ආදරෙන් ආරාධනා කරනවා.
ඇවිල්ලා ප්‍රාණ නරඹන්න. ඒ වගේම මුළු ටීම් එකටම මම හදවතින්ම සුබපතනවා මේ ප්‍රාණ දුර ගමනක් යන්න කියලා. ඔව් සංජය නිර්මාල් කියන්නේ මීට කලින් නිර්මාණ කීපයකින්ම අපිට හම්බෙච්ච දක්ෂ ප්‍රකාශකෙක් විදිහට මම අඳුරගන්න විචාරකෙක් විදිහට. මේ චිත්‍රපටිය වෙනස් චිත්‍රපටයක් ඔහුගේ භාෂා තුනකින් එනවා. මම දන්නේ භාෂා තුනකින් මේ චිත්‍රපටිය කරන්න කියලා මම දන්නේ. සමහර විට මේක මන්නාරමේ දෙමළ ජාතිකයින් 700ක් ඝාතනය කරන සිද්ධිය ඔහුට බලපාන්න ඇති දෙමළ භාෂාවෙන් සහ ලෝකයට මේක ගෙනියන්න ඉංග්‍රීසි භාෂාවෙන් සහ මේක සිංහල බෞද්ධ ජනතාවක් ජීවත් වෙන ශ්‍රී ලංකාවේ පෙන්වීම සඳහා සිංහල භාෂාවෙන් කරා වෙන්න පුළුවන්. මට මේක දැනෙන්නේ එක භාෂාවකින්, කියන්නේ සිනමා භාෂාවෙන් කියන කාරණය තමයි මම මේක හොයන්නේ. එතනදී ආගම කියන්නේ විශ්වාසයක්, ඇදහිල්ලක්, අපේ භක්තියක්. අනිත් පැත්තෙන් අපි හැම ප්‍රේක්ෂකයෙක්ගෙම මේ ජාතියක් කිසිම ජාතියකින් තොර කිසිම ආගමකින් තොර හැම ප්‍රේක්ෂකයෙකුගෙම විශ්වාසයක් තියෙනවා. අපි විශ්වාස කරන දෙයක් තියෙනවා. ඒක ආගමික ආගමකට එහා ගියපු විශ්වාසයක් කියලා මම විශ්වාස කරන්නේ. මම හිතන්නේ මේකේ සිනමාකරුවා දෝලණය වෙනවා, ඔහු ගැටලුවකට මුහුණ දෙනවා ආගමේ තියෙන භක්තිය සහ ආගමේ තියෙන දර්ශනය කියන්නේ මොකද්ද කියලා. අවසානයේ ඔහු පවසන්නේ මං හිතන්නේ ආගමේ තියෙන ඒ දර්ශනය ප්‍රබලයි කියන කතන්දරය ඔහු චිත්‍රපටයෙන් පෙන්වන්නේ. ඒ දර්ශනය සහ අපි ජීවිතයට එකතු කරගත යුතු ආලෝකය කියන්නේ ඒ දර්ශනය කියන එකම තමයි ඔහු විශ්වාස කරන්නේ සහ ඔහු පෙන්වන්නේ. මං හිතන්නේ මේක ඉතාම විවාදාත්මක චිත්‍රපටයක් වේවි. මොකද ඔහු පෙන්වන ආගම මුළු චිත්‍රපටයෙන් බහුතරයක් ඔහු පෙන්වන්නේ මේ ආගමේ අපි අදහන නැත්තම් මේ භක්තිමත්ව අපි විශ්වාස කරන පැත්ත තමයි ඔහු පෙන්වන්නේ. ඒක කූරයි, ඒක හරි අපි බලන් ඉන්න බැරි තරම් කටුකයි. ඒ තුලින් ඔහු අපිට පෙන්වන දේ තමයි අපි දකින්න ඕනේ. මම හිතන්නේ මේක මිනිස්සු වැළඳගෙන චිත්‍රපටයක් කියලා මට විශ්වාස කරනවා. Go ahead.